තරගේ පරාජයට හේතුවන කාරණ ගැන මොකද හිතන්නේ ඔබ තරුණ ක්‍රීඩකයෙක් නමුත් ඔබ දකින විදිහට කොතනද ශ්‍රී ලංකා කණ්ඩායමට වැරදුනේ මම හිතනවා අපිට හම්බෙච්ච ආරම්භයත් එක්ක අපිට කැපිටලයිස් කරන්න බැරි වුණා මැදදී විකට් හතරක් ගිය නිසා මම හිතන්නේ ඒ නිසා අපි රන් 20ක් විතර ෂෝට් වුණා මොකද විකට් එක සෑහෙන හොඳට තිබ්බා අපි බැට් කරලා දෙන තේරෙනවා හරි ලේසියෙන් රන්ස් ගන්න පුළුවන් වුණා මම හිතන්නේ ඒක තමයි ගොඩක්ම හේතු වෙන්නේ නැති කියලා තරගේ පරාජය වීමට ඔ පන්දේවද්දී ඩිව් එක තිබ්බද මාරු වුණාද ඩිව් එකක් තිබ්බේ නැහැ නමුත් මම හිතනවා කියන්නේ විකට් එක ගොඩක් හොඳයි ඒ නිසා ලේසියෙන් මම හිතනවා අපි රන්ස් 20ක් විතර ෂෝට් මොකද අපිට ලේසියෙන් 170ක් විතර ගහන්න තිබ්බා මම හිතනවා එතනත් ඒකයි පවර් ප්ලේ එකේ ලොඩියක් හොඳට බැට් කරා මම හිතනවා එතනින් තමයි මැච් එක අපිට ගොඩක් මිස් වුනේ ඔබ පෞද්ගලිකව ඔබේ පන්දේ වීම ගැන ඇත්තටම මම සතුටු වෙන්නේ නැහැ මොකද මම හිතනවා මම ටිකක් බේසික් වලින් අවුට් ගියා කියලාද මොකද මේ විකට් ගන්න ටිකක් බෝල් ට්‍රයි කරා වැඩි කියලා වගේ තමයි මට පොඩ්ඩක් හිතෙන්නේ මම හිතනවා ඊළඟ මැච් වලදී ඒක හදාන්න ඉඳලා හොඳට කරන්න ඉස්සරහට මහීෂ් අපි මේ දැන් පන්දු යවනකොට විකට් ලබා ගන්න තමයි ගොඩක් විට උත්සාහ කරන්නේ දැන් අපි ප්ලෑන් හදනකොට බෙදලා තියෙනවද පන්දු යවන්න අපි කියන්නේ ලකුණු නතර කරන්න එහෙම නැත්නම් විකට් ගන්න මේ විදිහට එහෙම ප්ලෑන් එකක් හදලා තියෙනවද ඒකද එක්සිකියුට් කරන්න පුළුවන් වුණාද නෑ එතන අපි එහෙම ප්ලෑන් එකක් යන්නේ නැහැ මොකද අපි යන්නේ අපේ බෝලර්ස්ලා පස් දෙනාගෙන් යන්නේ හතර දෙනාම යන්නේ ඩොට් බෝල්ස් දාන්න මොකද විකට් එන එක්කෙනා එදාට ඩොමිනේට් කරගෙන අපි යන්නේ යාට සපෝට් කරගෙන යාට පුළුවන් තරම් ඩොට් බෝල්ස් දාලා යාට විකට් ගන්න අපි සපෝට් කරන තමයි අපේ මේන් ටාගට් එක තියෙන්නේ ඔස්ට්‍රේලියානු පිතිකරුවන්ට ඔයාලා වෙන වෙනම ප්ලෑන්ස් හදලා තියෙන්නේ නැති ඒකට ඒගොල්ලෝ කොයි විදිහටද ඇටැක් කළේ? ඇත්තටම කියනවා අපි ප්ලෑන්ස් හදාගන්න තමයි මෙතනට ආවේ. මොකද ඒගොල්ලෝ මම හිතනවා අද හොඳ ක්‍රිකට් එකක් ගියා. මොකද විකට් එකත් එක්ක ඒගොල්ලන්ට ලේසි වෙන්නේ නැති. මොකද අපේ ස්පින් එකට ටිකක් ගහන්න. මොකද ලොකු ටර්න් එකක් තිබ්බේ නැහැ විකට් එකේ. අනිත් විකට් එක හොඳට බැට් එකට ආවා. ඉතින් මම හිතනවා ඒක තමයි ගොඩක් වෙන්නේ නැතිලා අපි අපේ බේසික්ස් වලින් පොඩ්ඩක් එළියට යන්න. මොකද අපි ටිකක් ට්‍රයි කරන්න උනා විකට්ස් ගන්න මැදදී. මොකද රන්ස් ලීක් වෙන්න ගත්ත නිසා. මෙතන ඒක තමයි ගොඩක්ම වුණේ කියලා. And do you feel that dropped catch of David Warner was the deciding factor in this match? I don't think like mistakes happen, but I still think we didn't bowl well and we lost some 20 runs.